හායි යාළුවනේ, මේ වීඩියෝව ඔබේ ඇස් ඉදිරියට ආවේ අහම්බෙන් කියලා හිතන්න එපා. අද ඔබ මේ අහනවා නම් විශ්වය ඔබට කියන්න කැමති විශේෂ පණිවිඩයක් තිබෙනවා. ඒ නිසා මේ වීඩියෝ අවසානය දක්වා අහන්න. මොකද සමහර පිළිතුරු සොයන්නේ නෑ. ඒවා අපිවම සොයාගෙන එනවා. පහුගිය කාලේ ඔබ නිහඬව බොහෝ දේ දරාගෙන ජීවත් වුණා. කවුරුත් නොදන්න වේදනා තිබුණා. කවුරුත් නොදැක්ක කඳුළු තිබුණා. ඔබේ හදවතේ තියාගෙනම ජීවත් වුණු බලාපොරොත්තු තිබුණා. සමහර දවස්වල ඔබ ඔබෙන්ම මෙහෙම අහලා ඇති. ඇයි මගේ ජීවිතේ හැම දෙයක්ම මෙච්චර පරක්කු වෙන්නේ කියලා. ඇයි මට හිමි දේවල් මට ලැබෙන්නේ නැත්තේ කියලා. නමුත් අද විශ්වය ඔබට කියන්නේ එකම දෙයයි. ප්‍රමාදය කියන්නේ ප්‍රතික්ෂේප කිරීම නෙවෙයි. ඔබට ලැබෙන්න යන ආශිර්වාදය සඳහා ඔබව සූදානම් කරපු කාලයයි. ඔබේ ඉවසීම ශක්තියක් බවට පත් කළ කාලයයි. ඔබේ හදවත තවත් ආලෝකවත් කළ කාලයයි. අද ඔබ ඉදිරියේ විවෘත වෙලා තියෙන්නේ සාමාන්‍ය දොරක් නොවේ. රන්වන් දොරක්. රන්වන් දොරක් කවදාවත් අඩක් විවෘත වෙන්නේ නැහැ. එය විවෘත වුණොත් සම්පූර්ණයෙන්ම විවෘත වෙනවා. ඒ දොරෙන් ගලා එන්නේ නව අවස්ථා, නව සාර්ථකත්වය, නව ආදරය, නව සැනසීම, ඔබ බලා සිටි ආශිර්වාද. අද ඔබට ලැබුණු The World card පත කියන්නේ ඔබේ ජීවිතයේ වැදගත් චක්‍රයක් දැන් සම්පූර්ණ වී ඇති බවයි. අවසානයේ දුකකින් ලියවුණු එකක් නොවේ. ඒක ඔබේ ආත්මය වර්ධනය කළ ගමනක සුන්දර නිමාවක්. ඒ නිසා දැන් විශ්වය ඔබ වෙනුවෙන් තවත් විශාල පරිච්ඡේදයක් විවෘත කරනවා. ඒ නිසාම තමයි 11:11 ඔබේ ජීවිතයට නැවත නැවතත් පැමිණෙන්නේ. 11:11 කියන්නේ ඔබ සූදානම් බිය අතහරින්න, ඉදිරියට යන්න, ඔබේ ආශිර්වාදය පිළිගන්න කියන විශ්වයේ නිහඬ පණිවිඩයයි. මතක තබා ගන්න, සමහර දොරවල් විවෘත වෙන්නේ ඔබ ඒ දොර හරහා ඇවිදීමට සූදානම් වූ විට පමණයි. සමහර විට අද ඒ පුද්ගලයා ඔබයි. ඒ නිසා ඔබ ගැන විශ්වාස කරන්න. ඔබේ සිහින ගැන විශ්වාස කරන්න. ඔබේ හදවත ගැන විශ්වාස කරන්න. විශ්වය ඔබව මෙතෙක් ගෙනාවේ අතරමඟ නවත්තන්න නෙවෙයි, ඔබට හිමි තැනටම ගෙනියන්නයි. දැන් ඔබේ ඇස් මොහොතකට වහගන්න. ගැඹුරු හුස්මක් අරගෙන මේ ආශිර්වාදය ඔබේ හදවතින්ම පිළිගන්න. මම මට සියලු යහපත් දේ ආදරයෙන් පිළිගන්නවා. මගේ ජීවිතයේ සියලු වැසුණු දොරවල් නිවැරදි වෙලාවේ විවෘත වේවා. මාගේ මාර්ගයට ආලෝකය ලැබේවා. මාගේ හදවතට සාමය ලැබේවා. මගේ නිවසට සෞභාග්‍ය පැමිණේවා. මගේ ජීවිතය ආදරයෙන්, සතුටින් සහ බහුලත්වයෙන් පිරේවා. දැන් විශ්ව මාතාව ඔයා වෙනුවෙන් ආශිර්වාදයක් එවලා තියෙනවා. ඔයාට විශ්ව මාතාවගේ ආශිර්වාදයයි මේ. විශ්ව මාතාවගේ අනන්ත ආදරය ඔබේ ජීවිතේ පුරාම ගලා එනවා. ඔබේ හදවතේ තිබෙන සියලු යහපත් ප්‍රාර්ථනා නිවැරදි වෙලාවේ ඉටු වෙනවා. ඔබේ නිවසට සැනසීමත්, ඔබේ පවුලට සෞඛ්‍යයත්, ඔබේ මාර්ගයට වාසනාවත්, ඔබේ අත්වලට බහුලත්වයත් උදා වේවා. අද සිට ඔබ ගන්නා සෑම පියවරක්ම ආලෝකයෙන් මඟ පෙන්වනු ඇත. ඔබට අයිති ආශිර්වාද කිසිදා ඔබව මඟ හරින්නේ නෑ. ඔබගේ ජීවිතය සතුටෙන්, ආදරයෙන්, සාමයෙන් සහ අසීමිත සෞභාග්‍යයෙන්. පිරී යනවා. විශ්වමාතාවගේ ශුද්ධ ආශිර්වාදය අදත් හෙටත් සදහටම ඔබ සමග වෙනවා. මේ පණිවිඩය ඔබේ හදවතට දැනුණා නම් කමෙන්ට් එකේ 11 11 කියලා ලියන්න. මේ ආශිර්වාදය තවත් කෙනෙකුගේ ජීවිතයටත් ළඟා වෙන්න 11 11 ටයිප් කරසා කරන්න. මතක තබා ගන්න, විශ්වය ඔබව කිසිදා අමතක කරන්නේ නැහැ. ඔබ වෙනුවෙන් විවෘත වූ රන්වන් දොර හරහා නිර්භීතව ඉදිරියට යන්න. ඔබේ සුන්දරම කාලය දැන් ආරම්භ වෙලා. විශ්වය හැමදාමත් ඔයා එක්ක ඉන්නවා. ඔයාට විශ්වයේ සියලු ආශිර්වාද ලැබෙනවා. ඔයාගේ ජීවිතය සම්පූර්ණයෙන්ම වෙනස් වෙනවා. ඔයාගේ දුකින් හිටපු කාලය දැන් නිමා වෙනවා. ඔයාට සතුට සෞභාග්‍ය පිරුණු සුන්දර අනාගතයක් හිමි. ඔයාගේ හිතෙන දුක, බිය, කරදර මේ සියල්ල පහව යනවා. විශ්වයේ ආශිර්වාද වලින් ඔයා වට වෙලා ඔයාව ආරක්ෂා කරනවා. ඔයා තබන හැම පියවරකදීම විශ්වය ඔයා ළඟින් ඉන්නවා. විශ්ව මාතාව ඔයාව ආරක්ෂා කරනවා. ඔයාගේ අනාගතයට මඟ පෙන්නනවා. ඔයා කරන කියන හැම දෙයක්ම සර්ව ප්‍රකාරයෙන්ම ඒ අයුරින්ම සාර්ථක වෙනවා. මොකද ඔයා විශ්ව මාතාවගේ දරුවෙක්. ඔයාට මේ විශ්වයේ සියලු සැප සම්පත් හිමි. විශ්ව මාතාවගේ දරුවා ඔයා. ඔයාට ලැබෙන්නේ විශ්වයේ ආශිර්වාද. ඒ ආශිර්වාද පිළිගන්න විශ්ව මාතාවට අනේක වාරයක් ස්තුති කර ඔයාට මේ ලැබෙන ආශිර්වාද වලට හිමිකම් කියන්න. දැන් ඔබේ හදවත නිහඬ කරගෙන විශ්ව මාතාවගේ ආශිර්වාදය ආදරයෙන් පිළිගන්න. විශ්ව මාතාවගේ අනන්ත ආදරය සහ ආලෝකය ඔබේ ජීවිතේ පුරාම පැතිරේවා. ඔබගේ හදවතේ සැඟවී ඇති සියලු යහපත් සිහින නිවැරදි වෙලාවේදී සැබෑ වේවා. ඔබ මෙතෙක් දරාගෙන ආ සියලු බර සැහැල්ලු වේවා. ඔබේ මාර්ගයේ තිබූ බාධා ඉවත් වී සාර්ථකත්වයට යන දොරටු එකින් එක විවෘත වේවා. ඔබේ නිවසට සාමය, සතුට සහ සෞභාග්‍ය පිරී ඉතිරේවා. ඔබේ දෑතට බහුලත්වය ලැබේවා. ඔබේ හදවතට සැනසීම ලැබේවා. ඔබේ ආත්මයට ශක්තිය, විශ්වාසය සහ ආලෝකය ලැබේවා. ඔබට අහිමි වූ දේවල් ගැන නොව ඔබ වෙත පැමිණෙමින් තිබෙන සුන්දර ආශිර්වාද ගැන විශ්වාස කරන්න. මන්ද විශ්ව මාතාව කිසිදා නිහඬව සිටියත් ඔබව අමතක කරන්නේ නැහැ. ඔබ වෙනුවෙන් නියමිත ආශිර්වාදය නියමිත වෙලාවේදී නියමිත මාර්ගයෙන් ඔබ වෙත පැමිණෙනවා. ඔබේ සෑම පියවරකටම ආලෝකය මඟ පෙන්වනවා. ඔබේ සෑම උදෑසනක්ම නව බලාපොරොත්තුවකින් ආරම්භ වෙනවා. ඔබේ සෑම රාත්‍රියක්ම සැනසීමෙන් පිරී යනවා. විශ්ව මාතාවගේ කරුණාව, ආරක්ෂාව සහ ආශිර්වාදය ඔබටත් ඔබේ ආදරණීයයන්ටත් සදාකාලිකව ලැබේවා. ඔබේ ජීවිතයේ රන්වන් දොරටු විවෘත වී ඇත. දැන් ආලෝකය වෙත නිර්භීතව ඉදිරියට යන්න.